Hello everyone. ඔන්න අදත් මම ලෑස්ති වෙලා ඉන්නවා අලුත් කිචන් බඩි කෙනෙක් ඔයාට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න. ටිකක් සයිස් එකෙන් ලොකු ස්ටෝරේජ් රැක් එකක් නැද්ද කියලා අපෙන් අහපු ඔයාටයි මේ වීඩියෝ එක. Rack.lk අපි අද ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරන්න යන්නේ මෙන්න මේ 40 year heavy duty carbon steel storage rack එක. ප්‍රීමියම් ක්වොලිටි කාබන් ස්ටීල් එකෙන් තමයි මේ ස්ටෝරේජ් රැක් එක හදලා තියෙන්නේ. තට්ටු හතරකින් සමන්විත වුණු මේ ස්ටෝරේජ් රැක් එක ඔයාට ඕනි කරන කිචන් අයිටම්ස් ඔයා කැමති විදිහකට ස්ටෝර් කරගන්න පුළුවන්. ඔයාටම හරිම පහසුවෙන් මේ ස්ටෝරේජ් රැක් එක ඇසෙම්බල් කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඕනි කරන ටූල්ස් මේ බොක්ස් එකත් එක්කම අපි ඔයාට දෙනවා. කලින් කිව්වා වගේම ඔයාට පුළුවන් මේ ස්ටෝරේජ් රැක් එකේ එළවලු පළතුරු විතරක් නෙවෙයි ඔයාගේ කිචන් එකේ තියෙන ඕනි ඉලෙක්ට්‍රික් අයිටම් එකක් ස්ටෝර් කරන්න පුළුවන්. වැඩි බරක් දරන්න පුළුවන් නිසා බය වෙන දෙයක්වත් නෑ. ඒ වගේම හොඳ ස්මාර්ට් ස්පේස් සේවිං සොලියුෂන් එකක් තමයි මේ 40 year heavy duty carbon steel storage rack එක කියලා කියන්නේ. එහෙනම් තව බලාගෙන ඉන්නේ නැතුව මෙන්න මේ ස්ටෝරේජ් රැක් එක අදම ඔයා ගාවට ගෙන්න ගන්න. කතා කරන්න racks.lk අපිට විස්තර තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ.